welcome back to my YouTube channel. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයාලත් එක්ක share කරගන්න වීඩියෝ එක තමා මම කොහොමද A level විභාගයේ සිංහල විෂයට A එකක් ගන්න කොහොමද වැඩ කළේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලම මේ වීඩියෝ එක බලන්න එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම ඔයාලට කියන්නම් මම කොහොමද A level විභාගයේදී සිංහල විෂයට A එකක් ගන්න පාඩම් කළේ කියලා. මමත් මුලින් ඉඳලම 75ට වඩා ලකුණු දාපු කෙනෙක් නෙමෙයි. අපි මුලින් ඉඳලා වැඩ කරලා හුරුවක් ඇතිවනේ අපි අපේ ලකුණු වැඩි කරගන්නේ. ඒ වගේ කෙනෙක් තමයි මාත්. අපි හැමෝටම එකපාරටම අපේ ලකුණ ලොකු ලකුණකට යවන්න බැහැනේ. අපිත් පාඩම් කරලා මහන්සි වෙලා ගුරුවරුන්ගේ ආදර්ශ උපදෙස් ඇතිව තමා අපිත් හොඳ ලකුණකට යන්නේ. ඒ විදිහට ගුරුවරු කියපු දේවල් අහලා මගේ මහන්සියෙන් මම පාඩම් කරලා ඒ වගේ කැපවීමෙන් වැඩ කරපු නිසා තමා මට සිංහල විෂයට A එකක් ගන්න අවස්ථාව හම්බුනේ. ඔයාලට මං කියන්නේ ඔයාලා එක්සෑම් එකක් තිබ්බට පස්සේ ඔයාලගේ විෂයන් වල ලකුණු අඩු වුණා කියලා ඔයාලා දුක් වෙන්න එපා. මොකද ඔයාට තව කාලේ තියෙනවා නම් ඔයා මහන්සි වෙලා වැඩ කරන්න. ඔයාට හිතන්නේවත් නැති රිසල්ට් එකකට ඔයාට යන්න පුළුවන්. ඒ වගේ ආශ්චර්යමත් දේවල් සිද්ධ වෙනවා. ඒ නිසා ඒ වගේ ආශ්චර්ය දේවල් සිද්ධ වෙන්න නම් ඔයා හොඳින් පාඩම් කරන්න ඕනි. විෂය කරුණු හොඳට මතක තියාගෙන ඉන්න ඕනි. තමන්ගේ නෝට් එක තමන් එක නෝට් එකක් ෆලෝ කරන්න ඉගෙන ගන්න ඕනි. හැම තැනම තියෙන නෝට් පාඩම් කරන්න ගත්තම අපිටත් පැටලෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මුලින්ම මතක තියාගන්න ඕනි එක නෝට් එකක් ඔයාලා කොහොම හරි හරියට හදාගෙන පිළිවෙලට ඒක පාඩම් කරන්න. අපි මෙතන ඉඳලා සිංහල පේපරේ කොහොමද හැදෙන්නේ කියලා බලමු. සිංහල ප්‍රශ්න පත්‍රය කොටස් දෙකකින් හැදෙන්නේ. සිංහල එක පත්‍රය කියන්නේ සිංහල සාහිත්‍යයට, සිංහල දෙක පත්‍රය කියලා කියන්නේ ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රයට. මේ ප්‍රශ්න පත්‍ර දෙකටම කාලේ පැය 3 බැගින් ඔයාලට හම්බ වෙනවා. අපි දැන් සාහිත්‍ය පේපර් එක හැදෙන විදිහ ගැන බලමු. සාහිත්‍ය පේපරේ ඔක්කොම ප්‍රශ්න තියෙනවා. ප්‍රශ්න 8ක් තියෙනවා. ඒ ප්‍රශ්න 8 ඇතුළතින් මේ පළවෙනි ප්‍රශ්නය අපි අනිවාර්යෙන්ම කරන්න ඕනේ. මේ පළවෙනි ප්‍රශ්නය ඇතුළතදී අ ඊ ඌ කියලා එන අනුඅංග පහෙන් 4කට පමණක් අපි පිළිතුරු ලියන්න ඕනේ. අපි මුලින්දම ප්‍රශ්න හැදෙන ආකාරය පිළිබඳ මුලින්ම සාකච්ඡා කරගෙන ගිහිල්ලා එක එක ප්‍රශ්න ගැන සාකච්ඡා කරමු. එක කොටසේම අණු කොටස් දෙකක් තියෙනවා. තව ඌ සහ ඒ. මේ ඌ ඒ කියන කොටස් දෙක අනිවාර්යෙන්ම කරන්න ඕනි. ඌ එකේ තියෙන්නේ අවස්ථා සම්බන්ධ ඇසුරෙන් ප්‍රශ්න. ඒ කොටසේ රසාස්වාදය, කාව්‍ය රසාස්වාදයක් ගැන ලියන්න තියෙනවා ඔයාලට. මේ විදිහට පළවෙනි ප්‍රශ්නය මේ කොටස් ටික අතුරින් ප්‍රශ්න 4කටයි ඌ කොටස සහ ඒ කොටසට ඔයාලා උත්තර ලියන්න ඕනි. ඊළඟට දෙවැනි ප්‍රශ්නය කියන්නේ මේ දෙවැනි ප්‍රශ්නය අහලා තියෙන්නේ පුරාතන ගද්‍ය ඇසුරින්. දෙවැනි ප්‍රශ්නේ අණු කොටස් දෙකකින් අපිට දක්වන්න පුළුවන්. පළවෙනි එක සද්ධර්ම රත්නාවලියෙන් අහන ප්‍රශ්නය. ඊළඟ ප්‍රශ්නේ ජාතක කතා පොත ආශ්‍රයෙන් අහන ප්‍රශ්නය. තුන්වෙනි ප්‍රශ්නය අහන්නෙත් පුරාතන ගද්‍ය ඇසුරින්. ඒකත් අපිට අණු කොටස් දෙකකින් තමා ප්‍රශ්න අහන්නේ. සද්ධර්ම ලංකාරයෙන් එක ප්‍රශ්නෙකුයි පූජාවලියෙන් තව ප්‍රශ්නයකුයි. හතරවෙනි ප්‍රශ්නය හැදෙන්නේ ගුත්තිල කාව්‍ය ඇසුරින්. පස්වෙනි ප්‍රශ්නය බැද්දේගම නාට්‍ය ඇසුරින්. 6වෙනි ප්‍රශ්නය කෙටි කතා ඇසුරින්.
7වෙනි ප්‍රශ්නය නූතන පද්‍ය ඇසුරින්. 8වෙනි ප්‍රශ්නය පෙමතෝ ජායති සොකෝ කියන නාට්‍ය ඇසුරින් තමා අහන්නේ. මේ පළවෙනි ප්‍රශ්නයේ මෙතන ඡේද අභ්‍යාස වලින් අහන ප්‍රශ්න 4ට ලකුණු 16ක් හම්බෙනවා. අවස්ථා සම්බන්ධයට ලකුණු 12යි. රසාස්වාදය හරියට ලියවොත් ලකුණු 12ක් හම්බෙනවා. ඒ පළවෙනි ප්‍රශ්නයට එතකොට ඔක්කොම ලකුණු 40යි. මේ 2 3 4 5 6 7 8 කියන ප්‍රශ්න අතුරින් ඔයාලා ප්‍රශ්න 4ක් තෝරාගෙන තමා පිළිතුරු ලියන්න ඕනේ. එතකොට ඔක්කොම සාහිත්‍ය පේපරේ ප්‍රශ්න 5යි. පළවෙනි ප්‍රශ්නය ඇතුළුව තෝරා ගන්න ප්‍රශ්න 4ක් තමා ලියන්න තියෙන්නේ. මේ තෝරගන්න එක ප්‍රශ්නයකට මුළු ලකුණු 15 බැගින් හිමි වෙනවා. මේ විදිහට තමා ලකුණු ඔයාලට හම්බ වෙන්නේ. ඡේද අභ්‍යාස 4ට ලකුණු 16යි. අවස්ථා සම්බන්ධ 4ක් තියෙනවා. ලකුණු 3 ගානේ අවස්ථා සම්බන්ධ 4ට 12යි. කාව්‍ය රසාස්වාදයට ලකුණු 12යි. තෝරා ගන්නා ප්‍රශ්න 4ට ලකුණු 60යි. මේ ඔක්කොගෙම එකතුව තමා ලකුණු 100ක් විදිහට හැදෙන්නේ. මේ ආකාරයට තමා සාහිත්‍ය පේපරේ හැදෙන්නේ. පළවෙනි ප්‍රශ්නය ඇතුළේදී අහන ඡේද අභ්‍යාස 4ට ඔයගොල්ලෝ සාර්ථක උත්තර ලියන්න නම් පුරාතන ගද්‍යයේ එන කතා වස්තු 8 පිළිබඳ ඔයාලට හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. 3-4 වතාවක් නෙමේ, ඔයාලට පුළුවන් උපරිම වාර ගාණක් මේ පුරාතන ගද්‍යයේ එන කතා වස්තු 8 පිළිබඳ ඔයාලට හොඳ අවබෝධයක් තියෙන්න ඕනි, හොඳ මතකයක් තියෙන්න ඕනි. පළවෙනි ප්‍රශ්නයේ ආ කොටසේ සිට ඌ කොටස දක්වා අහන ප්‍රශ්න අහන්නේ පුරාතන ගද්‍යයේ එන කතා වස්තු 8න් සහ ගුත්තිල කාව්‍යයේ කවියක් ආශ්‍රයෙන් තමා ප්‍රශ්න අහන්නේ. කවියේ තේරුම මතක තියාගන්න කෙටි විවරණ සපයන්න එනවා. ඒ වගේ පදවල නිසා ගුත්තිල කාව්‍යයේ එන කවිවල තියෙන පද අර්ථය ඔයාලා දැනගෙන ඉන්න ඕනි. ඒ නිසා ගුත්තිල කාව්‍යයේ කවි පිළිබඳ අදහස ඔයාලා දැනගෙන ඉන්න ඕනි. පළවෙනි ප්‍රශ්නයේ ඡේදාභ්‍යාස වලට පිළිතුරු ලියනකොට ඔයාලා මතක තියාගන්න ඕනි දෙයක් තමා ඔයාලට දීලා තියෙන ඡේදයේ තියෙන එක වචනයක්වත් ඔයාලා පිළිතුරු ලියන්න භාවිතා කරන්න එපා. ඔයාලගේ බසින්ම ලියන්න ඕනි උත්තර. සාර්ථක හොඳ ලකුණකට යන්න නම් ඒ විදිහට අනුගමනය කරන්න. ඡේදාභ්‍යාස 4 කරාට පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ අවස්ථා සම්බන්ධවලට උත්තර ලියන එක. ඌ කොටස යටතේ අවස්ථා සම්බන්ධ 7ක් අපිට ප්‍රශ්න පත්‍රයේ දෙනවා. ඒ අවස්ථා සම්බන්ධ 7න් අපි 4කට තමා පිළිතුරු ලියන්න ඕන. මේ අවස්ථා සම්බන්ධ වලට පිළිතුරු ලියන්න නම් ඔයගොල්ලෝ පෙළ පොත් හොඳින් පරිශීලනය කරලා තියෙන්න ඕනි. පෙළ පොත් කීප වතාවක්ම කියවලා ඒවා පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනි. ඒ කියලා තියෙන උපුටාගත්ත කොටස් කවුරුන් විසින් කාටද කිව්වේ, මොන අවස්ථාවේද කිව්වේ, මොන පාඩමේද කියලා හොඳ මතකයක් තියෙන්න ඕනි. මේ අවස්ථා සම්බන්ධ 4ට දෙන උපරිම ලකුණු ප්‍රමාණය වන ලකුණු 12 ගන්න නම් ඔයාලා කෙටි කතා සංග්‍රහයේ එන කෙටි කතා පිළිබඳව, ඊළඟට පුරාතන ගද්‍යයේ එන කතා වස්තු පිළිබඳව, පෙමතෝ ජායති සොකෝ නාට්‍ය කියන පෙළ පොත්, තව නවකතා පොත, බැද්දේගම පිළිබඳවද හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. තමන්ට පුළුවන් වෙලාවක් හම්බ වෙන හැම වෙලේකම මේ දේශිත පෙළ පොත් කියවලා හොඳ අවබෝධයක් තියාගන්න. සිංහල විෂයට ඒකක් ගන්න අවශ්‍ය නම් ඔයගොල්ලොන්ට අනිවාර්යෙන්ම මේ පළවෙනි ප්‍රශ්නයේ තියෙන ඡේද අභ්‍යාස 4යි අවස්ථා සම්බන්ධ 4 සහ රසාස්වාදයේ කියන කොටස් 3 නිවැරදිව හරියට කරන්න වෙනවා. නැත්නම් ඔයාලට ඒ සාමාර්ථයකට යන්න අපහසුයි.
අවස්ථා සම්බන්ධ වලට හරියටම පිළිතුරු ලියන විදිහ මං ඔයාලට කියලා දෙන්නම්. අවස්ථා සම්බන්ධයකට පිළිතුරු ලියනකොට ඔයාලා ඒ ලියන එක දැන් කවුද කිව්වේ? කවුරුන් විසින් කාටද කිව්වේ? ඒක විතරක් නෙමේ මේ උත්තරයට අන්තර්ගත වෙන්න ඕනි. ඔයාලා මේ ලියන උත්තරය ඡේද 3කින් අන්තර්ගත වෙන්න ඡේදයක් විදිහට ලියන්න. පිළිතුර ලියනකොට පළවෙනි ඡේදයේ විදිහට කතුවරයා, යුගය, කෘතිය, පාඩම ඒ කොටස් 4 අන්තර්ගත කරලා එක ඡේදයක් ලියන්න. ඊළඟ ඡේද විදිහට කවුරුන් විසින් කාටද කිව්වේ කියලා ඒක ඡේදයක් විදිහට ලියන්න. ඊළඟට මේ අවස්ථාව කුමන අවස්ථාවක් හා බැඳේද කියන එක ඊළඟ ඡේදෙන් ලියන්න. ඒ විදිහට තමා අවස්ථා සම්බන්ධයකට නිවැරදිව පිළිතුරක් ලියන්නේ. සම්බන්ධයකට පිළිතුරු ලියන විදිය බලමු. මෙන්න මේ ආකාරයට ඔයාලා පිළිතුරු ලියනවා නම් අවස්ථා සම්බන්ධයකට ලැබෙන සම්පූර්ණ ලකුණු ප්‍රමාණය වන ලකුණු 3ම ඔයාලට ලබා ගන්න පුළුවන්. අපි අවස්ථා සම්බන්ධයක් අහපුවාම පළවෙනි ඡේද විදිහට මේ අවස්ථා සම්බන්ධය අහලා තියෙන්නේ මොන පොතෙන්ද? කතුවරයා කවුද? මොන යුගයේද? මොන පාඩමෙන්ද කියලා පළවෙනි ඡේද විදිහට ලියන්න ඕනි. අපි ඒක ලියලා බලමු. බුද්ධ පුත්‍ර හිමි විසින් දඹදෙණි යුගයේ පූජාවලියේ අනුරුද්ධ කුමාර කතාවේ එන්නකි. අන්න ඒ ආකාරයට පළවෙනි ඡේදය ලියන්න ඕනි. දෙවෙනි ඡේදයේ විදිහට මේක කවුරුන් විසින් කාටද කිව්වේ කියලා ලියන්න ඕනි. මහානාම කුමරු විසින් අනුරුද්ධ කුමරුට කියන ලද්දකි කියලා ලියන්න ඕනි. අවසාන ඡේද විදිහට ලියන්න ඕනි මෙය කුමන අවස්ථාවක් හා බැඳේද කියලා. මෙය කියලා තියෙන්නේ අනුරුද්ධ කුමරුට ගිහි ජීවිතයේ දුක් සහගත බව පවසන අවස්ථාව හා බැඳේ. මෙන්න මේ ආකාරයට ඔයාලා පිළිතුර ලියනවා නම් ඔයාලට අවස්ථා සම්බන්ධයට ලැබෙන ලකුණු 3ම ලබා ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය තමා කාව්‍ය රසාස්වාදය කියන ප්‍රශ්නය. මේ ප්‍රශ්නයට ඔයාලා නිවැරදි පිළිතුර සපයනවා නම් ඔයාලට මේ ලබා දෙන ලකුණු 12ම ලබා ගන්න පුළුවන්. නිවැරදිව කාව්‍ය රසාස්වාදයක් ලියනවා නම් මෙන්න මේ පියවර අනුගමනය කරලා රසාස්වාදය ලියන්න ඕනි. ඔයාලට ලබා දීලා තියෙන කවි පන්තිය ඔයාලා රසවින්දනය කරලා අවසානයේදී මේ පද්‍යයේ තියෙන භාෂා උපක්‍රම, කාව්‍ය උපක්‍රම ලියන්න ඕනි. එතකොට තමා මේ කාව්‍ය රසාස්වාදය සම්පූර්ණ පිළිතුරක් බවට පත් වෙලා ඔයාලට මේ ලබා දෙන ලකුණු 12ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. කාව්‍ය රසාස්වාදයට ලබා දෙන ලකුණු 12ම ඔයාලට ලබා ගන්න පුළුවන් ආකාරයට කාව්‍ය රසාස්වාදයක් ලියන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. මේ විදිහට තමා මම රසාස්වාදයකට පිළිතුරු ලියන්නේ. මම පියවර විදිහට ඔයාලට කියලා දෙන්නම් කොහොමද කාව්‍ය රසාස්වාදය නිවැරදිව කරන්න කියලා. අපි පළවෙනි පියවර විදිහට බලමු. අපි මුලින්ම අපිට දීලා තියෙන කවි පන්තිය පිළිබඳව අදහස ඔළුවට දාගෙන ඉන්න ඕන කවි පන්තිය කියවලා. ඊට පස්සේ අපි පිළිතුරු ලියන්න ගන්න කොලේ කවි පන්තියේ නම ලියලා අපි කවි පන්තිය ආරම්භ කරන්න ඕනි. මං උදාහරණයක් විදිහට කුකුළු හැවිල්ල කියන පද්‍ය පන්තිය රසාස්වාදය මෙන්න මේ ආකාරයට ඔයාලා පිළිවෙලට කවි පන්තියේ නම ලියලා රසාස්වාදය කියලා ලියලා පටන් ගන්න. ඊට පස්සේ පියවර තමා කවි පන්තිය පිළිබඳ රසවත් වැකියක් ලියන්න. මෙන්න මේ විදිහට කවිය පිළිබඳ රසවත් වැකියක් ලියලා කවුද ඒ වැදගත් වැකිය කිව්වේ කවුද කියලාත් ඔයාලට මතකයි නම් ලියන්න. මං උදාහරණයක් විදිහට සඳහන් කරලා තියෙනවා කාව්‍යයන් රසාත්මකම් වාක්‍යයන්. විශ්වනාථ පඩිවරයා තමා මේ වැකිය සඳහන් කරලා තියෙන්නේ. ඊළඟ පියවර විදිහට තමා අපි කවි පන්තිය
රසවින්දනයට පටන් ගන්නෙ. අපි කවි පන්තිය රසවින්දනයට කලින් අපි ලියන්න ඕනි පළමු ඡේදය. පළමු ඡේදයට අන්තර්ගත වෙන්න ඕනි කවි පන්තිය ලියූ කතුවරයා අයත් තරංගය සඳහන් කරන්න. ඊට පස්සේ මේ කවි පන්තිය උපුටාගත් ග්‍රන්ථය. ඊළඟට මේ කවි පන්තිය රචනා කළ කතුවරයාගේ වෙනත් නිර්මාණ සඳහන් කරන්න. ඊට පස්සේ මේ කවියා පිළිබඳ සුවිශේෂී ලක්ෂණ කිහිපයකුත් සඳහන් කරන්න. ඊළඟට මේ කවි පන්තියේ වස්තු විෂය මොකක්ද කියලා ඔයා හරියට ලියන්න ඕනි. ඊට පස්සේ තමා එක් කවි පන්තිය ඔයාට රසාස්වාදය කරන්න පුළුවන්නේ. ඔයාලා කවි පන්තිය රසාස්වාදය කරලා අවසානයෙන් තමා කවි පන්තිය සඳහන් කරන්න ඕනි. මේ විදිහට කරන එක මං හිතනවා ගොඩක් හොඳයි කියලා. කවි පන්තිය රසවින්දනය කරන ඡේදය ලියලා අවසානයේ තමා ඒ රසවින්දනයට අදාළ කවි පන්තියේ කවි පන්ති පේලි 2ක් හරි 3ක් හරි ඔයාලට මතක තියෙන විදිහට ලියන්න. ඒ ආකාරයට කවි පන්ති පේලි කවි පන්ති 5ක් තියෙනවා නම් ඒ කවි පන්ති 5ම ඔයා රසවින්දනය කරලා ඉවර වෙලා අවසානයේදී ඒ කවියේ ඇතුළත තිබුණු කාව්‍ය උපක්‍රම ඔයාලා නිදසුන් සහිතව සඳහන් කරන්න ඕනි. නිදසුන් 4ක් 5ක්වත් අවම යොදාගෙන මේ කාව්‍ය උපක්‍රම නිදසුන් සහිතව ඔයාලා සඳහන් කරන්න ඕනි. ඊට පස්සේ අවසාන ඡේදයේ විදිහට නිගමන ඡේදයකුත් සඳහන් කරන්න. මෙන්න මේ ආකාරයට කාව්‍ය රසාස්වාදයට ඔයාලා පිළිතුරු ලියනවා නම් ඔයාලට කාව්‍ය රසවින්දනයට ලැබෙන ලකුණු 12ම ලබා ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්න 2යි 3යි ප්‍රශ්න දෙකම අහන්නේ පුරාතන ගද්‍ය ඇසුරින්. මේ ප්‍රශ්නවලට පිළිතුරු ලියනකොට ඔයාලා මුලින්ම අහන ප්‍රශ්නයේ අදාළ පොත ගැන පළවෙනියෙන්ම පළවෙනි ඡේදවල විස්තරයක් සඳහන් කරන්න ඕනේ. ඒ කතුවරයා පිළිබඳව, ඒ කතුවරයාගේ යුගය, එයා වෙනත් නිර්මාණ, සුවිශේෂී ලක්ෂණ, ඒ ආදී වශයෙන් ඒ සාහිත්‍ය පොත ගැන ඔයාලා පළමු ඡේදයේ විදිහට විස්තරයක් කරන්න ඕනේ. ඊට පස්සේ තමා ප්‍රශ්නයට පිවිසෙන්න ඕනි. ඒ අහලා තියෙන ප්‍රශ්නයට නිදසුන් අවම 3ක් සඳහන් කරන්න කියලා තමා ප්‍රශ්න පත්‍රයේ සඳහන් කරලා තියෙන්නේ. ඔයාලට කාලය කළමනාකරණය කරගෙන පිළිතුරු ලියන්න පුළුවන් නම් ඔයාලා උදාහරණ 4ක් 5කටවත් යන්න. එතකොට ඔයාලට සාර්ථක ලකුණකට යන්න පුළුවන්. ඒ සාමාර්ථයක් ගන්නවා කියලා කියන්නේ ඔයාලා නිවැරදිව හරියට මේ විදිහට උත්තර ලියන්න ඕනි. ඊළඟ ප්‍රශ්නය තමා ගුත්තිල කාව්‍යයෙන් අසන ප්‍රශ්නය. මේ ගුත්තිල කාව්‍යයේ ප්‍රශ්නයත් ඔයාලා මුලින්ම ගුත්තිල කාව්‍ය පොත ගැන ඔයාලා විස්තරයක් කරලා තමා ප්‍රශ්නයට පිවිසෙන්න ඕනි. උදාහරණ 4ක්වත් 5ක් දාලා ප්‍රශ්නය සනාථ කරලා උත්තරය ලියන්න. එතකොට ඔයාලට ලැබෙන මුළු ලකුණම ලබා ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය බැද්දේගම ආශ්‍රයෙන් අහන ප්‍රශ්නය. බැද්දේගමදින් පළමු ඡේදයේ විදිහට බැද්දේගම පොත ගැන සඳහන් කරලා තමා ප්‍රශ්න වාක්‍යයකින් ප්‍රශ්නයට පිවිසිලා උදාහරණ සහිතව උද්ෘත සඳහන් කරලා නිවැරදිව පිළිතුර ලියන්න. ඊළඟ ප්‍රශ්නය කෙටි කතා සංග්‍රහය ඇසුරින්. ඒ ප්‍රශ්නයත් අහලා තියෙන කෙටි කතාව සම්බන්ධයෙන් පළවෙනි ඡේදයේ සඳහන් කරලා කෙටි කතාවේ අහලා තියෙන ප්‍රශ්නයට ඔයාලා පිවිසෙන්න. 7 වෙනි ප්‍රශ්නය නූතන පද්‍ය ඇසුරින් අහන ප්‍රශ්නය. ඒ ප්‍රශ්නයත් ඒ ආකාරයෙන්ම තමා පිළිතුරු ලියන්න තියෙන්නේ. 8 වෙනි ප්‍රශ්නය නාට්‍ය ඇසුරින් අහන ප්‍රශ්නය. මේ ප්‍රශ්නය ඇතුළතදී පළමු ඡේදය ලෙස නාට්‍ය ගැන විස්තරයක් සඳහන් කරලා තමා ප්‍රශ්න වාක්‍යයකින් ප්‍රශ්නයට පිවිසිලා උදාහරණ සහිතව මේ ප්‍රශ්නය සනාථ කරලා උද්ෘතද සඳහන් කරලා නිවැරදි සාර්ථක පිළිතුරු ලිව්වොත් තමා ඔයාලට මේ ප්‍රශ්නවලට ලබා දෙන ලකුණු 15ම ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ.
මං ඒ කිව්ව ආකාරයට ඔයාලා ප්‍රශ්න පත්‍රයට පිළිතුරු ලියනවා නම් ඔයාලට මේ මුළු පේපර් එකටම ගන්න පුළුවන් ලකුණු 100ම ඔයාලට ගන්න හරිම පහසුයි. අපි ඊළඟට සිංහල දෙක පත්‍රය වන ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය පිළිබඳ සාකච්ඡා කරමු. ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය සඳහාත් ඔයාලට පැය 3ක කාලයක් හම්බෙනවා. පළවෙනි ප්‍රශ්නය විදිහට ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය සඳහන් කරලා තියෙන්නේ බහුවර්ණ ප්‍රශ්න 20. ඒ කියන්නේ MCQ ප්‍රශ්න 20. මේ ව්‍යාකරණ කොටස් පාඩම් කොටස් අතුරින් මේ බහුවර්ණ ප්‍රශ්න 20 හැම පාඩමක්ම ආවරණය වෙන පරිදි තමා බහුවර්ණ ප්‍රශ්න 20 ඔයාලට හදලා දීලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා මේ ව්‍යාකරණ කොටස් පිළිබඳව හොඳ අවබෝධයකින් ඉන්න ඕනේ, හොඳට මතක තියාගන්න. ඊළඟට දෙවෙනි ප්‍රශ්නය තමා අවබෝධය කියලා කියන්නේ. අපි ව්‍යාකරණ පේපර් එක හැදෙන විදිහ සාකච්ඡා කරමු. මේ ව්‍යාකරණ පේපරේටත් ඔයාලට කාලය පැය 3ක් හම්බ වෙනවා. අමතර කියවීම් කාලය විදිහට විනාඩි 10ක කාලයක් හම්බෙනවා. ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය කියන්නේ සිංහල පේපර් එකේ දෙක පත්‍රය තමා ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය කියලා අපි කියන්නේ. පළවෙනි ප්‍රශ්නය තමා බහුවර්ණ ප්‍රශ්න 20. මේ ප්‍රශ්න 20ට ලකුණු 1 බැගින් ලකුණු 20ක් හම්බ වෙනවා. දෙවැනි ප්‍රශ්නයේ අණු කොටස් දෙකක් තියෙනවා. ආයන්න සහ ආයන්න ලෙස. ආයන්නෙන් අහන්නේ අවබෝධය. අවබෝධයට ලකුණු 12ක් ඔයාලට හිමි වෙනවා. ඊළඟට ආ කොටසෙන් අහන්නේ සාරාංශය. ඔයාලට සාරාංශය ඡේද 2ක් හෝ ඡේද 3ක් විදිහට දීලා මෙය 3න් එකක් වනසේ ඔයාලට සාරාංශය ලියන්න දෙනවා. මේකට ඔයාලට ලකුණු 13ක් හම්බ වෙනවා. තුන්වෙනි ප්‍රශ්නය තමා රචනාව කියලා කියන්නේ. රචනාවට ඔයාලට ලකුණු 25ක් හම්බෙනවා. මේ පළවෙනි ප්‍රශ්නය, දෙවෙනි ප්‍රශ්නය, තුන්වෙනි ප්‍රශ්නය කියන ප්‍රශ්න 3 ඔයාලා අනිවාර්යෙන්ම කරන්න ඕන ප්‍රශ්න 3. ඊළඟ ප්‍රශ්න 1 2 3 4 5 මේ ප්‍රශ්න 5න් ඔයාලට දෙකකට තමා පිළිතුරු තෝරාගෙන ලියන්න තියෙන්නේ. 4 වෙනි ප්‍රශ්නයේ විදිහට අහන්නේ හැමදාම මේ ප්‍රශ්න අහන රටාවක් තියෙනවා. ඔයාලට පාස් පේපර්ස් අධ්‍යයනය කරනකොට මේ ප්‍රශ්න අහන රටාව කොහොමද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. 4 වෙනි ප්‍රශ්නයේ විදිහට අහන්නේ උක්ත ආඛ්‍යාත පද සම්බන්ධ රීති. 5 වෙනි ප්‍රශ්නයේ විදිහට ව්‍යාකරණ අංග අනු අංග අසුරින් අහන ප්‍රශ්නය. 6 වෙනි ප්‍රශ්නයේදී අහන්නේ හිස්තැන් පුරවන්න දෙනවා. විභක්ති පිළිබඳ විරාම ලක්ෂණ, ප්‍රකෘති කතන, විකෘති කතන ආදී ප්‍රශ්න වලින් තමා 6 වෙනි ප්‍රශ්නය අහන්නේ. 7 වෙනි ප්‍රශ්නය යොමු කරලා තියෙන්නේ අක්ෂර මාලාව ඇසුරින් තමා මේ ප්‍රශ්නය ඔයාලට ලැබෙන්නේ. 8 වෙනි ප්‍රශ්නයේ විදිහට කෙටි සටහන් ලියන්න තමා තියෙන්නේ. ඔයාලට ව්‍යාකරණ පාඩම් වල තියෙන මොනවා හරි පොඩි සිද්ධාන්ත කරුණු පිළිබඳව මේ කෙටි සටහන් 3ක් ලියන්න තමා එන්නේ. එක කෙටි සටහනකට ලකුණු 5 බැගින් හිමි වෙනවා. මේ හැම ප්‍රශ්නයකටම ඔයාලට ලකුණු 15 බැගින් තමා හිමි වෙන්නේ එක ප්‍රශ්නයකට. ප්‍රශ්න 2කට තමා ඔයාලා මේ 4 ඉඳලා 8ට තියෙන ප්‍රශ්න අතුරින් ප්‍රශ්න 2ක් තෝරාගෙන තමා පිළිතුරු ලියන්න ඕන. අපි බලමු ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රය කොහොමද ඔයාලට ලකුණු හම්බ වෙන්නේ කියලා. ලකුණු 20ක් හම්බෙනවා MCQ 20ට, අවබෝධයට ලකුණු 12යි, සාරාංශයට ලකුණු 13යි, රචනාවට 25යි, තෝරා ගන්නා ලද ප්‍රශ්න 2ට 30යි. එතකොට සම්පූර්ණ එකතුව 100ක් විදිහට ලැබෙනවා. අපි ව්‍යාකරණ ප්‍රශ්න පත්‍රයේ අංක 2 ආ කොටසේ තියෙන අවබෝධය ප්‍රශ්නය පිළිබඳ සාකච්ඡා කරමු. ඔයාලට ඡේදයක් දීලා තමා ප්‍රශ්න 6ක් අහන්නේ. ඔයාලා මුලින්ම ප්‍රශ්න 6 කියවලා
හොඳට ඔළුවට ඒ ප්‍රශ්න ටික දාගෙන ඊට පස්සේ ඔයාලා ඡේදය හොඳින් කියවන්න. ඡේදය හොඳින් කියවලා ඒ ප්‍රශ්න 6ට නිවැරදි පිළිතුරු සපයන්න. ඔයාලට අවබෝධයට මේ දීලා තියෙන ලකුණු 12ම ලබා ගන්න හරිම පහසු ප්‍රශ්නයක් මේක. දෙවැනි ප්‍රශ්නයේ ඊළඟ අණු කොටස තමා සාරාංශය කියන ප්‍රශ්නය. මේ සාරාංශය කියන ප්‍රශ්නයට ඔයාලට ලකුණු 13ක් හම්බ වෙනවා. මේකෙදිත් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට සාරාංශය ලියන්න කියලා ඡේද 2ක් හරි ඡේද 3ක් හරි ලබා දෙනවා. ඔයාලට තියෙන්නේ මේ ඡේදය හොඳින් කියවලා මේකේ අදහස ඔයාලගේ භාෂාවෙන් ඔයාලගේ අදහසෙන් ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේකේ දීලා තියෙන උපදේශක් මේ වචන සංඛ්‍යාව 3න් එකක් පමණ වනසේ තමා සාරාංශ කොට ලියන්න තියෙන්නේ. අපි මුලින්ම බලමු සාරාංශයක් කියන්නේ මොකක්ද කියලා. වාක්‍යයක, අනුච්ඡේදයක, ඡේදයක, පරිච්ඡේදයක, ප්‍රබන්ධයක, දේශනයක සාරේහෙවත් හරය පමණක් ගෙන හැර පෑම තමා සාරාංශකරණය කියලා කියන්නේ. සාරාංශයක් ලියන්න කලින් අපිට උපදෙස් කිහිපයක් අනුගමනය කරන්න තියෙනවා. අපි මුලින්ම කරන්න ඕනි අපිට ලබා දීලා තියෙන ඡේදය සිහි බුද්ධියෙන් සෝදිසියෙන් අපි කියවලා පළවෙනියෙන්ම මේ ඡේදයේ මුඛ්‍ය අරමුණ අපි වටහා ගන්න ඕන. ඊට පස්සේ අපි දෙවෙනි වතාවේ කියවනකොට මුඛ්‍ය අදහසට අදාළ වන වචන, වාක්‍ය, වාක්‍යාංශ ආදියට යටින් ඉරක් ගහලා අපි හයිලයිට් කරලා තියාගන්න ඕන. තුන්වෙනි වතාවේ කියවනකොට මුඛ්‍ය අදහසට අදාළ අනෙක් අදහස් ඇත්නම් ඒවාද අපි ලකුණු කරගන්න ඕනේ. ඊළඟ වතාවෙදිත් අපි කියවන්න ඕනි. එතකොට අපි කරන්න ඕන ලකුණු කරගත් වාක්‍ය ඛණ්ඩ විතරයි කියවන්නේ. ඒ අතරින් පුනරුක්ති නිදර්ශන ඇත්නම් ඒවා ඉවත් කරන්න ඕනි. ඔයාලට මම තව උපදෙසක් කියන්නම්. උපමා, අලංකාර, අතිශයෝක්ති, විස්තර, අනවශ්‍ය විශේෂණ ආදී සියල්ල ඉවත් කරලා තමා ඔයාලා ලියන සාරාංශය ලියන්න ඕනි. ඔයාලා මේ ලියන සාරාංශය මුල් ඡේදයේ අදහස ඔයාලා ලියන සාරාංශයේත් අන්තර්ගත වෙන්නම ඕනි. ඔයාලා සාරාංශයක් ලියනකොට ප්‍රථම පුරුෂය හා අතීත කාලය පමණක් භාවිතා කරන්න මතකයේ තියාගන්න. ඔයාලා මුල් ඡේදයේ ඇති උපුටා ගැනීම්, දෙබස් සංවාද ආදියේ අදහස පමණක්ගෙන සංක්ෂිප්තවගෙන ලිඛිත බසට හරවලා ලියන්න. වනාහි, ඌකලි, නම් ආදී අනවශ්‍ය නිපාත ඉවත් කරන්න ඕනි. සාරාංශය ලියනකොට ඔයාලගේ ලිවි සැරි බස තමා භාවිතා කරන්න ඕනි. අත්තකුරු පැහැදිලිව තියෙන්න ඕනි. අන්න මේ කරුණු ඔයාලා මතකයේ තියාගෙන සාරාංශයක් ලියනවා නම් ඔයාලට මේ සාරාංශය කියන ප්‍රශ්නය ගොඩ දාගන්න හරි පහසුයි. තුන්වෙනි ප්‍රශ්නය තමා වාක්‍ය රචනා කියන ප්‍රශ්නය. මේ වාක්‍ය රචනා කියන ප්‍රශ්නය ඔයාලට ලියන්න ප්‍රශ්න පත්‍රයේ උපදෙසක් දීලා තියෙනවා. වචන 300ත් 350ත් අතර වෙන විදිහට තමා රචනාව ඔයාලා ලියන්න ඕනි. මේ රචනාවට ඔයාලට ලකුණු ලබා දෙන පටිපාටිය මේ විදිහට තමා ඔයාලට ලකුණු 25 හම්බ වෙන්නේ. මුලින්ම අන්තර්ගතයට ලකුණු 15ක් හම්බෙනවා. මේ ලකුණු 15 හැදෙන්නේ කරුණු වලට ලකුණු 8යි, හැඳින්වීම, ශරීරය, සමාප්තිය කියන තුනට ලකුණු 4ක් හම්බ වෙනවා. ඊට පස්සේ නිර්මාණාත්මක බවට ලකුණු 1යි, විශ්ලේෂණාත්මක බවට ලකුණු 1යි, විචාරාත්මක බවට ලකුණු 1යි. මේ විදිහට අන්තර්ගතයට ඔයාලට ලකුණු 15ක් හම්බෙනවා. ඊළඟට ලකුණු හම්බ වෙන ප්‍රධාන කරුණ තමා භාෂා භාවිතයට ලකුණු 5ක් හම්බෙනවා. නිවැරදි අක්ෂර වින්‍යාසය භාවිතා කරලා තියෙනවා නම් ලකුණු 2යි.
වාක්‍ය වින්‍යාසයට ලකුණු 2ක් හම්බෙනවා. වචන නිවැරදිව ලිවීමට 1 ලකුණක් හම්බෙනවා. මේ ආකාරයට භාෂා භාවිතයට ලකුණු 5ක් හම්බෙනවා. ඊළඟ ලකුණු ලැබෙන ප්‍රධාන කාරණ තමයි ශිල්පීය දක්ෂතා. ඒවට ලකුණු 5යි. පද බෙදීමට ලකුණයි, ඡේද බෙදීමට ලකුණයි, විරාම ලකුණු වලට ලකුණයි, පැහැදිලි අත්අකුරු වලට ලකුණු 2යි. මේ ආදී විදිහට ශිල්පීය දක්ෂතාවලට ලැබෙන ලකුණු 5 ලබා ගන්න පුළුවන් මේ ආකාරයට ඔයාලා රචනාව හරියට ලිව්වොත්. මේ ආකාරයට තමයි ඔයාලට ලකුණු 25 හම්බ වෙන්නේ. වාක්‍ය රචනය ලියනකොට අවධානය යොමු කළ යුතු සැලකිලිමත් වෙන්න ඕනි කරුණු තමා ඔයාලා මුලින්ම මාතෘකාවට අදාළව කරුණු සංවිධානය කරගන්න ඕනි. හොඳින් මාතෘකාව තේරුම් ගන්න. කාලය නොගෙන කටු සටහනක කරුණු සටහන් කරගන්න මුලින්ම ඔයාලා මොනවද රචනාවේ අන්තර්ගත කරන්න කියලා. ඊට පස්සේ රචනයේ අවස්ථා 3ක් යටතේ ඔයාලා සංවිධානය කරගන්න ඕනි. පළවෙනි එක ආරම්භය, සන්දර්භය, අවසානය. මේ විදිහට ඔයාලා රචනාව ලියන්න කලින් කටුසටහනක් භාවිතා කරලා මොනවද ඔයා රචනාව ඇතුළේදී සංක්ෂිප්ත කරන්නේ, මොනවද ලියන්නේ කියලා අවබෝධයකින් රචනාව පටන් ගන්න. එතකොට ඔයාලට හොඳ සාර්ථක රචනාවක් ලියන්න පුළුවන්. රචනාව ලියනකොට ඔයාලා මාතෘකාවට අදාළව පළමු ඡේදයේ විදිහට ඔයාලා මේ රචනාව ඇතුළේදී ලියන්න බලාපොරොත්තු වෙන කරුණු ඔයාලා පළමු ඡේදයේ අන්තර්ගත කරන්න ඕන. ඊට පස්සේ දෙවන ඡේදයේ විදිහට මාතෘකාවට අදාළව අතීතයේ පිළිබඳ තොරතුරු නිදසුන් සහිතව ඉදිරිපත් කරන්න ඕනි. තුන්වෙනි ඡේදයේ විදිහට මේ මාතෘකාවට අදාළ වර්තමාන තත්ත්වය පිළිබඳ නිදසුන් සහිතව ඔයාලා සාකච්ඡා කරන්න ඕනි. හතරවෙනි ඡේදයේ විදිහට මාතෘකාවට අදාළව වර්තමානයේ පිළිබඳ ඔබ ලියූ කරුණු පදනම් කරගෙන මතුවී ඇති ගැටලු ඉදිරිපත් කරලා ඡේදයක් ලියන්න ඕන. පස්වෙනි ඡේදයේ විදිහට ඔයාලා ඊට ඉස්සෙල්ලා ඡේදයේ සඳහන් කර ගැටලු සඳහා විසඳුම් ඉදිරිපත් කිරීම මෙම ඡේදයෙන් ඔයාලා කරන්න ඕන. 6 වෙනි ඡේදයේ විදිහට ප්‍රතිඵල ඡේදය. ඔයාලා ගැටලු සඳහා විසඳුම් ලබා දීමෙන් පස්සේ ඇතිවන ප්‍රතිඵල මෙහි සඳහන් කරන්න ඕනි. මේ ආකාරයට තමා රචනාව ඔයාලා හරියට පෙළගස්වලා ලියන්න ඕන. මේ ආකාරයට පියවරෙන් පියවර පෙළගස්වා ලිවීමෙන් රචනාවට අලංකාරයක් ලැබෙනවා. බලන කෙනාටත් පහසුවෙන් බලන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය උක්ත ආඛ්‍යාත පද සම්බන්ධ රීති. ඔයාලා මේ උක්ත ආඛ්‍යාත සම්බන්ධව හොඳට පාස් පේපර්ස් කරලා පහුගිය අවුරුදු 5-6කවත් මේ හැම ප්‍රශ්නයකටම ඔයාලා පිළිතුරු ලියලා හොඳ හුරුවක් තියාගෙන මේ ප්‍රශ්නවලට පිළිතුරු ලියන්න. එතකොට ඔයාලට මේ ලකුණු 15ම ඔයාලට ලබා ගන්න පුළුවන්. පාස් පේපර්ස් කිරීමම තමා හොඳ ලකුණකට යනවා කියලා කියන්නේ. ඔයාලට මේ ප්‍රශ්න අතරින් ප්‍රශ්න දෙකකටනේ පිළිතුරු ලියන්න තියෙන්නේ. ඔයාලට පුළුවන් කැමති උත්තර ලියන්න පහසු ප්‍රශ්න දෙකක් ඔයාලා තෝරගෙන ඒවට පාස් පේපර්ස් වලින් ඔයාලා ඒ ප්‍රශ්න වලට අදාළව පිළිතුරු ලියලා හොඳට පුරුදු වෙන්න. ඊට පස්සේ ඔයාලා තව අමතර ප්‍රශ්න දෙකකට එකකට හරි පුරුදු වෙලත් යන්න. මොකද ඔයාලට විභාග වේලාවේදී ඔයාලා පුරුදු වෙලා යන ප්‍රශ්නය ඔයාලට කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා අමතර ප්‍රශ්නයකටත් හුරු වෙලා යන එක හොඳයි. මම මේ ඔයාලට කියලා දුන්නේ මම කොහොමද සිංහල විෂයට ඒකක් ගන්න පාඩම් කරේ කියලා තමා මං ඔයාලට කියලා දුන්නේ. මං ඔය කරුණු අනුගමනය කරලා තමා මම සිංහල වලට ඒකක් ගත්තේ. මම හිතනවා මම මේ කිව්ව දේවල් වලින් ඔයාලට මොනවා හරි දෙයක් ගන්න ඇති කියලා.
එහෙනම් මං අදට වීඩියෝ එක ඉවර කරනවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් සතුටින් පරිස්සමින් ඉන්න.